Hai Rowan, subratri apa yang kamu dengar? Itu orang ini dari subuh sandi awak pergi lagi larang bukan apa kelas sekarang dasi subratri apa yang kita temui larang bukan apa situ ini. Ini dua mangai pautri karena aku sabtu ini produk permadu na. Hai deh, ke mih mangai pautri karena aku ini perempuan mama tiga asal ini pengin deh. Covid 19 ini. Itu kuda ini sah mama berhit dalam ini lagi. Dengan oke, prosesnya. Right, itu kode. Namun tapi klasik karena non nih, klasik ini dia karena nomor di kamar ini kata kara, ini bagi mereka daruit kata kara, ini kalau join bilang klasik ada. Itu kode. Ini kalau nanti mangki uga, ini bilang klasik hati ini. Right, oke. Ini tapi start karena ini tapi mana dia sendiri nanti kalau kita mau bilang kata kan, atau kalau saya alukin join macam ada ini daru ini ada, atau usaha bilang raise your hand please my guys. If you are join with me very first day it is very first day ha ko kata karana ko mic kon karana avastha adila tiyenne ogulanta kata karana oh right ape kawuda enawa alutenma nishadi neda nishadi bhagya oya kohida te gewal nishadi kata karanna puluwa nishadi bhagya pita paddara kohida te oya Nishadi, kata agar apa? Siembala agoda. Siembala agoda, nih. Right, okay, very good. Siembala agoda. Kau ini sekolah petto itu korea. Dudley Sena naik. Ah, Dudley ke, nih. Right, apa Rup Singh sir hemat ini orang itu? Oh. Ah, kene good. Apa itu korea dia urut deh. Eh, nama yang karna kau deh. Kau kelang sekolah, mata kau deh. Hmm. Daerah kalau tunggu nih piore Nilaksha. Nilaksha tuh, eh nama yang. Right, orang sekolah nih, mata kau deh. Dalam itu, curi get together kami, right? Apa online class ke hari ini? Nila apa sih? Nama ya, Vidya pada te, daerah anggela, tuh mungkin biar yang kira. Hari, itu pada, bagja, ya orang sahurin, gawurin, pelikan tuh apa? Apa yang kami ajar pada ayat ini? Bagja itu kuda, oh ya, ada grade 9 malin, itu lah grade 10 malin tapi lagi ini, right? Sekolahnya tamannya ini? Nah, sir, sekolah tamannya apa ya, sir? Okay, good. Itu kuda, bagja, mihman. Dan wajar apa kelas kita pilih bandar, sahaja bagi adiapan yang sorry, memang yang main kerana kemudian dia pilih bandar. Hari hari ini kan, karena wajar sistem itu mah within 2 hours, mei pada kerja di lain 9:30 kan? Hari itu okay deh kan? Okay sir. Okay good. Itu kan wajar potak ganda, eh pute ada lihat kamu api kerana koi deh itu, eh deh potak hari kolega hari lihat kan? Wajar apa sih ini? Hari deh ini pas sih, wajar ada dah sih, ini lah anita sih netnya nampu lah, mana pasnya agaknya? Namun tuh yang orang kira ni, adat awasnya mereka log bete ni sahaya in sahaya kerjanya tapi ekspedisi kerja macam, right? Kerana right anyway, ini lah ni lah. Abisk, abisk. Ponca. Siapa berada di mana? Ponca. Mana yang mana? Februari berada apa ujian nonca? Februari masa ni over lah terkirim kirim mana dari buat kirim kerana itu group pegi. Tengok kalau Januari masa ni kirim kerana ni dia ni niir. Ada itu kotor. Eka kosena dan Februari yang bilang dah hatenai ada Friday. Itu kotor. Ekolos ni ada berapa kotor. Mahinda ni hat pen ni berapa kotor kirim kerana noni ni. Mana dana video ni main noni mana dana message jadi video kolan. Ada video ni tambah Januari kirim kerana itu ni. Right okay. Ila ada Avishka kirim Gihan. Ayah apa itu buat? Ada terus. Ada paper yang ada ni. Right. Mamp paper saya punya kat. Mamp kisim paper kat kat kelan ni. Ini sahaja ini pak. Kau bilang ni paper yang kaki orang dia ni. Right. Okay good. Avishka Gihan, kalau tak kau hello tu ya. Agaklah tu kotak sih. Agaklah mati. Oh ya, dia sendiri alu tu apa kelas ke India ni? Oke. Ah, ikan ni. Itu orang alu tu ngan ni lah. Nanti. Oh ya, dia sendiri India ni. Mana mati kau ya? Right okay. Oh ya, mana sahaja pelikan orang right. Itu orang apa ini kau dah alu tu ngan ni lah. Ia kat. दर्शन बंदर कुत्ते वाला कोई दिल्ली मटे हूँ ना कुत्ते दिल्ली दिल देनी है ओके राइट यहाँ बात काफी साधारण पीलिकान ना आपे क्लास से कर दे राइट ओके सर मांग लेते हैं आवे सासी नहीं वहाँ कोई दिल्ली सासी नहीं कतार करने पुलाव कुत्ते Ratna Puri. Okay, good. Ya, awak sahaja yang pelikan. Yasiru, Yasiru isi je. Yasiru, ya, kau yang tu. Hanggam sir. Hanggam, Hanggam gal ini.
right මම දෙකකට ගිහිල්ලා ආවේ මම පොඩ්ඩක් ට්‍රැවල් කරාද වැලිගමට චුට්ටක් එහාට ගියා right එතකොට අහංගම කොහෙද ඉස්කෝලේ බොනවිස්ටා සර් බොනවිස්ටා ඔව් සර් okay good very good එහෙමනම් ඔයානම් මට කියන්න තියෙන පැත්තව අද දවසේම යාමාව දකින මුල්ම අවස්ථාව එතකොට මගේ නම ප්‍රජාත් රණසිංහ ප්‍රජාත් රණසිංහ මගේ නම වාග්ය ඔය අහලා තියෙනවද මගේ නම නැද්ද ඈ මල හුරු නැද්ද කෙනෙක් කිව්වා සර් ඈ පඩවුණ කෙනෙක් කිව්වේ අක්කා කෙනෙක් කිව්වද ආ ඒ අක්කා මගේ ක්ලාස් එකට ජොයින් වෙලා ඉන්නදී එකයි right අක්කා කියන්නේ නිලක්ෂත කියන්න දන්නේ හරි එතකොට මෙහෙමයි මොකද මේ දෑරංගල ඩග්ලි සෝරි මොකද මම දෑරංගල තුන්වෙනි පියරේ ක්ලාස් කරලා තියෙනවා එතකොට මම මේ පැත්තේ මගේ පොඩ්ඩක් වැඩ ගොඩක් කරලා ආපු මිනිස්සේ right එතකොට දැන් මම ඒ ප්‍රදේශයේ නැහැ මේ දැන් මම වෙන ප්‍රදේශයක ඉන්නේ right එතකොට හරි අද දවසේ මම මේ අලුතෙන් ආපු ආදරණීය දරුවන්ට පොඩ්ඩක් සාකච්ඡා කිරීමක් කරා right okay එතකොට ඕගොල්ලන් එක්ක ඉදිරි වැඩ කටයුතු කරගෙන යන්න මේ සූදානම් වෙන ගිය සතිය අපි නතර කරපු තැන කවුරු හරි කෙනෙක් මට කියන්න පුළුවන් සද්දෙන් නූෆා ඉන්නවද නූහා ඔව් සර් ඕකේ ගුඩ් පැට්‍රෝ කොතනද අපි නතර කරන්නේ ප්‍රෝටීන් වල වැදගත්කම ප්‍රෝටීන් වල වැදගත්කම මොනවද ශක්ති ප්‍රබවයක් ලෙස ව්‍යුහාත්මක සංඝටක සෑදීම සඳහා එන්සයිම ලෙස ක්‍රියා කිරීම හෝමෝන ලෙස ක්‍රියා කිරීම ප්‍රතිදේහ ක්‍රියා කිරීම වෙරි ගුඩ් නූහා ඔය අද අසනීපෙන් වගේ මොකද එහෙම පැත්තේ නැහැ නේද රයිට් නෑ සර් ඕකේ ගුඩ් වෙරි ගුඩ් වෙරි ගුඩ් හොලිගින්න ඕනේ රයිට් ඕකේ එතකොට පුතේ අද දවසේ අපි කතා කරන්න යන වාලියා වුවත් බව ප්‍රෝටීන හඳුනා ගැනීම ප්‍රෝටීන පරීක්ෂාව කියලා දුන්නා. ආපද පරීක්ෂාව කියලා දුන්නනේ. ඕ. කියලා දුන්න ඇන්දද? නෑ සර්. ඇන්දේ නෑ. ආරයිට්. ඕකේ. අද අපි කතා කරනවා ප්‍රෝටීන පරීක්ෂාව. හරි බැට්ටෝ. ලියාව මාතුකා ප්‍රෝටීන හඳුනා ගැනීම. මේක හරි ලේසි. ප්‍රෝටීන සහිත ආහාර. අවුවට කියන්න බලන්න මට ඒ අතරතුර. ප්‍රෝටීන සම්බන්ධ ආහාර. ප්‍රෝටීන පවතින ආහාර. අන්තර්ගත වෙන්නේ සුදුමදේ තියෙන ප්‍රෝටීන වර්ගය මොනවද Albumin very good. එයා දන්නේ කොහමද? එයා දන්නවද? Albumin. Very good. බිත්තරය කියන්නේ මොකද්ද සබරින් මනම් අපි කතා කරොත් පිකිලියගේ මොකද්ද? ඒකෝ කියන්න. දන්නේ නැද්ද? පිකිලියගේ ඩිම්බය. ඩිම්බය තමයි පුතේ ප්‍රෝටීන යට තිබුණේ. Sorry ප්‍රෝටීන අන්තර්ගත වෙන්නේ Albumin. Albumin කියන්නේ ප්‍රෝටීනය. ඕක නිර්මාණය වෙන්නේ අපි ගත්තාම මොනවාද? අනාගතයේ ඒ කියන්නේ කිකිලියගේ අනාගතයේ ඒ කියන්නේ තව ජන්තියන් බිහි කිරීමට නිර්මාණය වෙයි. වැදගත්. Right okay good. ඊළඟට අපි ගත්තාම ප්‍රෝටීන වල තනුම් මේකකේ කවුරු හරි කෙනෙක් කියන බලන්න මට. ප්‍රෝටීන වල තනුම් මේකකේ. ඕ මතක නැද්ද? ඇමයිනෝ අම්ල වල කොටස් කීපයක් තිබුණ මොනවද? මොනවද ඇමයිනෝ අම්ල වල කොටස්? දන්නේද? කාබොක්සිල් කාණ්ඩ, ඇමයිනෝ කාණ්ඩ, RH කාණ්ඩ සහ හයිඩ්‍රජන් පරමාණු වලින් ෆයිට් ඕකේ ගුඩ් මම මෙහෙමයි ඔයගොල්ලෝ මේ ප්‍රශ්න ඇහුවේ කාබොක්සිල් කාණ්ඩ okay good එතකොට අද දවසේ අලුතෙන් එකතු වෙච්ච දරුවන්ටයි මම මේ පොඩ්ඩක් ආපෝසරයක් කියන්නේ ආදරණීය දරුවනි මෙහෙමයි අපි දැන් මේ 20යි 22 වර්ෂයට ඕගොල්ලන්ට grade 10 10 වසරේ ජීවයේ රසායනික පදනම පාඩම තමයි අපි මේ කතා කරගෙන යන්නේ ඒ කියන්නේ ජීවීන් ගොඩනැගිච්ච රසායනික ස්වභාවය ඒක ප්‍රධාන වශයෙන් අපි ගත්තාම ජීව විද්‍යාව පාඩමක් ජීවීන් නිර්මාණය වීමට වැදගත් වෙන ප්‍රධාන සංගණක කීපයක් තියෙනවා ඒ තමයි මූලද්‍රව්‍ය මගේ දරුවනි හොඳට අහගෙන ඉන්න හොඳේ
ඕගොල්ලන්ට ප්‍රශ්න ගැටළු තියෙනවා නම් අපේ අර අනිත් දරුවෝ කතා කරනවා වගේ ඕගොල්ලෝ අලුතෙන් ආව කියලා නෑ බය වෙන්න එපා ඕගොල්ලෝ ප්‍රශ්නයක් අහන්න අපේ කඩුතරින් ජොයින් වෙච්ච දරුවන්ට රත්නපුරෙන් ආපු දරුවන්ට සහ ගාල්ලෙන් අහංගමින් ආපු දරුවන්ට ඒ වගේම භාග්‍ය දෑරංගල පිටපැද්දෙන් සම්බන්ධ වෙච්ච සීමලාගොඩ දරුවන්ට මම කියනවා එතකොට ඕගොල්ලන්ට ප්‍රශ්න ගැටළු තියෙනවා නම් ෂරිකව කතා කරන්න කිසිම ප්‍රශ්නයක් නෑ හොඳේ බය වෙන්න එපා ආ පේරෙනකම කියලා දෙනවා හොඳේ හරි අහගෙන ඉමු ඔච්චරයි කාරණාව ප්‍රෝටීන හඳුනා ගැනීම දැන් ප්‍රෝටීන සහිත ආහාරයක් අපිට හඳුනා ගන්න ඕනි අපි කරන්නේ අපිට ලැබුණ ආහාර කොටස දන්නව පැට්ටෝ පරීක්ෂානලයකට ඇත්තරම නම් අපි මේක ඉස්සෙල්ලම කරන්නේ ප්‍රෝටීන තියෙන ආහාරයක් ගන්න ඒක තමයි පහසුම දේ ඒතොර ප්‍රෝටීන තියෙන ආහාරයක අහවල් මොකලකටේ ප්‍රෝටීන පරීක්ෂා කරන්නේ ඒකේ ප්‍රෝටීන තියෙනවයි කියලා අපි දන්නවනේ සැබවින්ම නම් පරිප්පුවල ප්‍රෝටීන තියෙද කියලා අපි දන්නේ නෑනේ මොකෝ අපි කාලා බැලුවා කියලා ප්‍රෝටීන වල රසයක් දැනෙනවද නෑනේ පාඩම් පේනවද නෑනේ මෙන්න මේ ප්‍රෝටීන හඳුනා ගැනීම සඳහා පුතේ අපි ගන්නවා පරිප්පු කුඩු කරගත්ත ද්‍රාවණයක් ගන්න මේකට අමු පරිප්පු ගත්තත් කමක් නෑ හොදි හදමු පරිප්පු ගත්තත් කමක් නෑ ප්‍රශ්නයක් නෑ පරිප්පු කුඩු ද්‍රාවණයක් ගන්න හරියට පරිප්පු කුඩු ද්‍රාවණයක් ගන්න මෙන්න නැත්තම් බිත්තර සුදු මදය ගන්න බිත්තර සුදු මදය ගන්න හරිද පරිප්පු කුඩු කරගත්ත ද්‍රාවණයක් හෝ බිත්තර සුදු මදය පරිප්පු පරිප්පු කුඩු කරගත් ද්‍රාවණය කුඩු කරගත් කරගත් ද්‍රාවණය ද්‍රාවණය රයිට් නැත්තම් බැට්ටෝ අපි ගන්නවා මොනවද බිත්තර සුදු මදය බිත්තර සුදු මදය සුදු මදය මෙන්න මේ දෙක ගන්න මේ දෙක අරන් හිටන් අපි පරීක්ෂණාලයට දාන්න ඔන්න පළවෙනි කාරණා ඊගාවට පුතේ දුවේ අපි මේකට එකතු කරනවා මොනවද එකතු කරන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කරනවා මොනවද අපි එකතු කරන්නේ පුතේ දුවේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ ඕගොල්ලන්ට දැන්න දන්නේ නැතිද දන්න අයත් ඇති මොනවද සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කියන්නේ හරිද කෙමිස්ට්‍රි වලට ඕගොල්ලන්ට කියලා දෙනවා ඇඩ්වාන්ස් ලෙවල් රසායන විද්‍යාවේදී කියලා දෙනවා සහ ඕගොල්ලන්ට 11 වසරේදී තියෙනවා අම්ල වාෂ්ප කියලා පාඩම මේක ප්‍රබල වාෂ්මයක් ප්‍රබල වාෂ්මයක් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කරන වැඩිපුර ඒ වැඩිපුර කියන වචනය වැදගත් වෙනවා ඒකයි මම ඉස්සරහට කියලා දෙන්නේ ඊට පස්සේ බැලුවා මේකට දාන කොපර් සල්ෆේට් ද්‍රාවණයක් දා මොනවද දාන්නේ මේකට කොපර් සල්ෆේට් ද්‍රාවණයක් එකතු කරනවා කොපර් සල්ෆේට් බිඳු කීපයක් දාන කොපර් සල්ෆේට් සල්ෆේට් දා හරි වටින ඔන්න කොපර් සල්ෆේට් බිඳු කීපයක් එකතු කරලා පැට්ටෝ අපි මේක නිරීක්ෂණය මේක නිරීක්ෂණය හරි මෙන්න පුතේ වෙන වැඩි මෙන්න මේ ද්‍රාවණයේ සැබවින්ම නම් ඇති වෙන්නේ මෙන්න මේ වගේ මේක මම දැක්ක නිසා මම මේක ප්‍රායෝගික කරපු නිසා අපි මේක පාසල් විද්‍යාගාරයේ ප්‍රායෝගික කරන නිසා ඔයගොල්ලන්ට දකින්න පුළුවන් දම් පාට වලල්ලා නැත්තම් තද නිල් පාට මේ වගේ ආකාරයේ රවුමක් වගේ හැදෙනවා රවුමක් වගේ කියන්නේ ඉස්සෙල්ලම ඇති වෙන්නේ රවුමක් වගේ ඊට පස්සේ මේක මේ භාජනය පුරාම නැත්තම් මේ පරිමාව පුරාම මේ බීකරය පුරා පරීක්ෂණාලය පුරාම ඇති වෙනවා අන්න එහෙම වුණා නම් මේක දම් පාට ආව නම් තද නිල් පාට වුණා නම් ඒ කාන්තේ මේකේ ප්‍රෝටීන තියෙනවා කියලා කියනවා තේරුණා කියන කාරණා එහෙනම් ප්‍රෝටීන පරීක්ෂාට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද පරීක්ෂා නලයක් ඕන මොනවයි ඕන පරීක්ෂා නලයක් මේ පරීක්ෂා නලයක් ගෙනත් හරිද මේකට අපි එකතු කරනෝ බිත්තර සුදු මදය හෝ බිය කරගත්ත බිත්තර සුදු මදය හෝ පරිප්පු කුඩු කරගත්ත ද්‍රාවණයක් අවශ්‍යයි ඊට පස්සේ ඒකට අපි වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කරනවා සහ කොපර් සල්ෆේට් එකතු කරනවා මේ විදිහට තද දම් පැහැති වලල්ලක් නැත්තම් තද නිල් පැහැති රවුමක් ආකාරයට ද්‍රාවණිය ගොඩනැගෙනවා අන්න ඒකෙන් අපිට කියන්න පුළුවන් ඒකාන්තයෙන් මේක තුන මොනවා තිබුණ කියලාද පරිප්පු වඩංගුයි yes සර් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ කෝස්ටික් සෝඩානේ අපි එහෙම හිතමුකෝ දැන් අපි කතා කරන ඉස්සරහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට සෝඩියම් බයිකාබනේට් වලට කොපර් සල්ෆේට් වලට කියන වෙනම නම් තියෙනවා ඒ නම් අහුවෙන තැනක් තියෙනවා එතෙන්දිම මම කියන්නම් කියලා හිතාගෙන ඉන්නේ ඒ නිසා ඉන්න පොඩ්ඩක් හරි වෙරි ගුඩ් ඕගොල්ලෝ කවුරුවත් අහුවේ නැහැ ඇයි මේ වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාන්නේ මෙන්න මේක වැදගත් මෙතන වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාන්නේ මේ කොපර් සල්ෆේට් ක්‍රියාත්මක වෙන්නේ බාෂ්මක මාධ්‍ය
මේ සමස්ත ද්‍රාවණයම අපි බාෂ්මික තත්ත්වයේ තිබුණොත් විතරයි මෙන්න මෙතන දම් පාට වෙන්නේ. හරිද? බාෂ්මික තත්ත්වයේ තියෙන්නත් ඕන. Right. Okay. Anyone. මට කවුරු හරි කෙනෙක් කියන්න බලන්න. ඉෂිනි ඉෂිනි ඉන්නවද හසිනි නේද? හසිනි ඉන්නවද? බැල්ල වායෙන් එකතු වෙන අපේ දරුවෝ නැද්ද? කොණ්ඩරාගල. එයානි grade 9 වලද? මට මතක grade 10 වල ඉන්නේ. Right. Okay. නෝහා කියන්න බලන්න. කොහොමද රෝඩින් පරීක්ෂාව කරන්නේ? ද්‍රාවණ රළයකට පරිප්පු කූඩු කරගත් නැත්නම් බිත්තර සුදු මදය ද්‍රාවණයක් හදාගෙන ඒ පරීක්ෂා නළයට දානවා. ඊට පස්සේ ඒකට වැඩිපුරම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා. ඇයි කිව්වොත් ඒකට මේ බෂ්ම වැඩිපුර ඕනේ නිසා. ඊට පස්සේ කොපර් සල්ෆේට් බිංදු කිහිපයක් දානවා. ඊට පස්සේ නිරීක්ෂණය කරද්දී ඉස්සෙල්ලාම දම් පාට හෝ නිල් පාටට හුරු වලල්ලක් වගේ හැදෙනවා. ඊට පස්සේ ඒ වලල්ලෙන් ද්‍රාවණයෙන් පුරා පැතිරලා යනවා ඒ වන්නේ දම් පාට නිල් පාට. අවසානයේදී ද්‍රාවණය තද දම් පැහැට හැරෙනවා. නිගමනය තමයි භාජනයේ මොනවද? පරිත ආහාරයේ මොනවද තියෙන්නේ? ප්‍රෝටීන අඩංගු වේ. ඕකේ ගුඩ්. ඔන්න පුතේ ඔයගොල්ලන්ගේ පරීක්ෂාව. තේරුණා කියන කාරණා, පැහැදිලිද කාරණා? රයිට්. ප්‍රෝටීන හඳුනා ගැනීමේ පරීක්ෂාව. බයුරේට් පරීක්ෂාව කියලා අපි මේකට කියනවා. මොන පරීක්ෂාවයි කියලා මේකට කියන්නේ? බයුරේට් පරීක්ෂාව. මොකද්ද මේකට කියන්නේ? බයුරේට් පරීක්ෂාව. බයුරේට් පරීක්ෂාව. බයුරේට්. ඔයගොල්ලෝ අහනවා දැන්නේ බයුරේට් පරීක්ෂාව යන්නේ අදහස් කරන්නේ කොහොමද කියලා. බයුරේට් පරීක්ෂාව. පරීක්ෂා ලියන්න ලියන්න අවශ්‍ය ද්‍රව්‍ය පරීක්ෂා නළයක් පරිප්පු කුඩු කරගත් ද්‍රාවණයක් පරිප්පු විතරද ගන්න පුළුවන්? පරිප්පු විතරක් නෙමෙයි පුතේ, අපිට ගන්න පුළුවන් අයෝධ්‍යා බිත්තර සුදු මදය ගන්න පුළුවන්, නැත්නම් පරිප්පු අඩංගු මේ සංඝටනයක් ගන්න පුළුවන්. අපිට මාළු ගත්තත් කමක් නැහැ, මේ මාළු ගත්තත් කමක් නැහැ, බිත්තර ගත්තත් කමක් නැහැ. ප්‍රශ්නේ ප්‍රෝටීන් අඩංගු සංඝටකයක් වෙන්න. හරිද? මොකද මම කියන්නේ පරිප්පු කුඩු කර ඔව් මට අහුන්නේ ඉස්සෙල්ලා කියවුවා වාක්‍ය කියන්නකෝ. ආරයි මම අපෝ කියන අවශ්‍ය ද්‍රව්‍ය අපි දැන් කතා කරන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය කතා කරන පරීක්ෂා නළයක් පරිප්පු කුඩු කරගත්ත ද්‍රාවණයක්. හරි අසිනි, ඒ විදිහට වැඩේ වේවි. අසිනි මැසේජ් එකක් එවනවා. අසින්ට කියන්නේ ඒ විදිහට වැඩේ වේවි, ප්‍රශ්නයක් නැහැ. රයිට්. පරිප්පු කුඩු කරගත්ත මිශ්‍රණය ඇලයිලක් බිත්තර සුදු මදය බිත්තර සුදු මදේ අයෝධ්‍යා බිත්තර කහමදේ අපි ගන්නෙ නෑ. එහෙම කිව්වොත් වැරදි. ඔය බිත්තර කහමදේ ගන්න. ඒක ලිපිඩ දියේ. හරි, බිත්තර සුදු මදේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කොපර් සල්ෆේට් රයිට්. ලියන බට්ට ක්‍රමය ලියන්න. ක්‍රමේ ලියන්න.
ලිපින පරීක්ෂාවේදී නෙමෙයි පුතේ නිල්තම් පැහැයක් එන්නේ රෝඩීර පරීක්ෂාවේ. හරිද? ලියන ක්‍රමය. පරීක්ෂා නලයගෙන එයට පරීක්ෂා නලයගෙන එයට පරීක්ෂා නලයගෙන එයට පරිප්පු කුඩු කරගත් ද්‍රාවණය පරිප්පු කුඩු කරගත් ද්‍රාවණය එක් කරන්න එක් කරන්න ඉන්පසු ඉන්පසු එයට වැඩිපුර ඉන්පසු එයට වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක් කර इन पासु एट वैडी पुरा सोडियम हाइड्रोक्साइड एक पर कोपर सल्फेट एक पर आने कोपर सल्फेट एक पर आने निरीक्षणය කරන්න निरीक्षणය කරන්න निरीक्षणය කරන්න
Antar liburan aja. Okay, good, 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 good. Right, hari apa no? Dengan itu orang hemat apa daerah mana aja? Liam ni rikcana. Liam ni rikcana. Liam ni rikcana. Prodi, sorry, drawan ini nil pahve. Drawan ini tadah nil pahdiwe. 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 Nikmati elian apa itu? Nikmati elian. Ahar itu lah prodi antar katawi. Ahar itu le protein antar katawi. Ahar itu le protein antar katawi. Ahar itu le protein antar katawi. Senario ya ada alat yang lebih. Senario. Senario yang mana yang ada? Senario yang ada? Hey sir. Oh, ya, apabila ada alat yang dekat dengan ni? Nee, sir. Ah, oh ya, apabila usaha punis sama ngaku ini kan? Right, senario apa yang kita buat? Wahara gode. Wahara gode. Maverelli. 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 Oh. Maverelli atau Maverelli? Maverelli. Ah, Maverelli, ni. Alright, okay, very good. Ikut ulai mu. Right, itu mana tawa inna apa yang kalau mereka tu salah, mereka tak ada ni tinggal orang yang ada kan? Ada alat yang apa daru inno ni? Right, tawa alat yang apa kau hari minno tu pasti join ni cai. Right, okay. Right. Okay, ni kau rupanya, nae ni. Right, okay. Sanun, sanun kau itu betul ya? Sanun, nae ni. Right, okay. Kamar ni. Hai. Dengan apa yang anda berikan karena apa kata mukadam nabi enzyme matu kau ni agan enzyme enzyme kerana anda protein awalnya pasti apida katakan kita berikan matu bawa enzyme enzyme kerana anda protein awalnya nirmana yang macam sangat meloke sama enzyme yang apa nirmana yang berakhir protein awal anda berikan karena meloke mungkin daripada sama enzyme yang apa nirmana yang berakhir protein awal मुकादमा करो प्रकाश है मेरो के सेम एंजाइम में आपको निर्माणे में ने मनोवाइन द प्रोटीन वाली मनोवाइन द प्रोटीन वाली एंजाइम में सेम एक आपको निर्माणे में ने प्रोटीन है भाई प्रोटीन ऐसी अलग में एंजाइम बनोगे एक आप बता दिया प्रोटीन ऐसी अलग में एंजाइम बनोगे एंजाइम ऐसी अलग में प्रोटीन वाली किला Udah mama loko seminar kakak hari ini, lawan desi apa kira? Ek kelas, ni kira physical kelas, kira seminar kak. Saman kira ni, ni kira ni mana ada apa magi ayat ni. Itu boleh. Itu ni mama katakan ni orang berapa mata kai. Udah kedaruwe kira kita lama kita pasca kahana. Sir, then protein sial lama enzyme itu kira. Ya patlah lagi. Protein sial lama enzyme mana? Abah enzyme sial lama protein. मुकादमे एंजाइम में आप किया नहीं मैं कहाँ लास्ट साल प्रश्न आप एक असरे विभाग के दूर ना पंगे का किया लेना हम पहले कर लेना हम प्रश्न यहाँ नहीं दिया वो तो मैं प्रैक्टिकल लेकर दें कतार कराने आना प्रैक्टिकल लेकर ओगोल्लो हंड्रेड टम तेरुंगा ना मुकादमा नो दे मैं का गोड़ा क्वाटी ना तैना कुते Sir, apa itu kamera on kerana back here. Oh, kamera on kerana kemaknanya mungkin daru ni. Ogol mungkin itu ke perasaan apa nama? Ogol mungkin itu ke combination ni ke join ni lah discussion ni ke dia apa nama? Ani tanah mama ini. Patok ogol ni kamera on mana? Mama ogol ni berapa ni? Lasten nalu apa ini ni? Ia tanah ini tangan ni. Right? Oh, ini kepada agen ini betul. Mana ada ni? Enzyme, enzyme kerana dah sah tiada kau buat mana tu usaha dia apa nama? Enzyme. Enzyme ada kepo ayat nol meter, bayar tu kata agan, dekalan itu kan naya kia, mana yang mandan dekalan naya, nasi jek ni muda, ending ni wah kira dah, eh kau tu punya mana, eh, right, apa kau tu sandi bani, sangkalp, sangkalp pun kau ada, ending tu duka tamai ni, eh mandan itu dah dia, right, nuha, kau ya enzyme mana malu ada ni, any ideas?
Nua? No, sir. No, you don't know anything. Huh? Good. Ishini, Ishini Mendis, how about you? Saman danne. Aitam kina naman danne. Sarala adahas mama oka gena kisi deyak danne ne. Dan ara api hitamu sirasa lakshapata gena sahanda kawura hari gena kiyawilla innawada. So enzyme enne jeevaye rasayanika padanama paadame yata thi. Aitam man oy gena poddak ahala thiyena ewata hariyata mataka ne. A B C D මම උත්තරේ C තෝරනවා ඔඩියන්ස් එකේ වැඩිම උත්තරේ තෝරනවා ඒකමද බඩ එන්සයිම ගැන දන්නේ හැබැයි ඔයාලා එන්සයිම දැකලා තියෙනවෝ එන්සයිම කරන වැඩ ඔයාලා කරනවා ඔන්න බලන්න වැඩි දැන් මෙහෙම එක හරි දැන් ඔය මගුල් කපුවෝ ඉන්නෝනේ මගුල් කපුවෝ ඔය කපුන් නැහැ දැකලා තියෙන කපුන් නැහැ ළමාර ගෙවල් වල ඉන්න ළමාර ආච්චි තමයි ඔය කප්පම් වැඩි හොඳට ඕන කරන්නේ හරි අපි ආච්චි ඉන්නවා මගේ ආච්චි ඉස්සර හොඳම කපුවේ හොඳට මගුල් තුලා කරපුනේ මට මතකයි ආච්චි කතා කරපු කිව්වේ ඒ මහත්තයෝ ඕ ඕ එහෙ ඉන්නෝ හොඳ එකියක් ඉන්නෝ මේ හොඳට ඕම ඉගෙනගෙන මේ ඊගම් කඩන් හේරෝ ඒ තමයි මේ මොකෝ මහත්තයෝ දැන් කියන්නේ ඔන්න වැඩි දැන් ඒ එකියගේ ගෙදර ගිහිල්ලා මේයි කියන්නේ කොහොමද දන්නේ මේ ඒ මහත්තයා හරි හොඳයි බොන්නේ නැ හරි මේ හරි සුරා සූතියේ තොරයි මේ අන්දල උච්චාරණ මේ පොයට අසීල් ගන්න හොඳ මනුස්සයා මේ 1000කින් හොයා ගන්න බැරි මිනිස් ඔන්නෝමයි කියන්නේ එතකොට දැන් මොකෝ වෙන්නේ දෙපැත්ත කැමති වැඩේ අර පැත්තත් හොදයි මේ පැත්තත් හොදයි වැඩේ ජොයින් වෙන කපුන් නැහැ දැන් මේ දෙන්නත් එක්ක මේ දෙන්න පෝරුවේ නැගලා හනිමුන් යන්නේ නැහැ හනිමුන් යන්නේ ජෝඩු එතකොට කපුන් නැහැ මොකද්ද කොරේ කපුන් නැහැ කොරේ මෙන්න මේකයි අරයවත් එකතු කරා මෙයාවත් එකතු කරා දෙන්න ප්‍රතික්‍රියාවකට යවුවා ඔකනේ කාරණා. හැබැයි කපුවන්න හේ වැඩේට සහභාගී වුණේ නෑ. අන්න කපුවා යන එන්සයිමේ. හරිද? දැන් ඉතින් ඔන්න කපුවාත් එපාර යනවා දැක්කම ආ එන්සයිමයක් කරලා එන්නේ කියන්නේ. හරිද? හරිද? ආ අරුන්ගේ ආච්චි બોලේ මේ කපුවන් කරන එන්සයිමයක්ද දන්නේ. ජීවමාන එන්සයිමේ ඉන්න ඕගොල්ලන්ගේ පන්තිවල. ඔයගොල්ලෝ දන්නේ තුනට ඉස්කෝලේ ඕන තරම් යාළුවෝ ඉන්නවා. අන්න මචං උඹට මේ කිව්වෝ මේ වැඩේට මේ කැමති කියලා මේ. ඒ කිව්වයි බං. ඕ කිව්වට කොහොම කයිද මං ඉතින් දැන් දෙන්න ඇහිද මං ගිහින් දෙන්න ඔන්න වැඩි දැන් මොකද ඇවිල්න්නේ අන්න අර දෙන්නගේ බඩු මොම අර කරනෝ මෙයයි මෙයා මැදින් අතර වැඩි හරි එතකොට මේ මැද ඉන්න එක කවුද එන්සයිමේ හරි මම ওই එන්සයිම වැඩේ හොඳට කරපු එකනේ චූටි පා ඕවට නෙමෙයි හරි වලි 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 වලට යනෝ නියම් අපි වලි වලට යනවා මං ගියාදී කෝරේ මං හොඳ වලිකාරයෙක් කියලා හොඳ ජෛව රසායනික අවි කියලා පොරක් නා මේ මේ හරි හොඳ ආගෙන ඉන්න එතකොට කේල හරිද කේල කියන්නේ හොඳම ජෛව රසායනික කියලා. මම නම නම වශයෙන් ළමයි කිව්වේ. හරිද ගහ ගන්න බැරිම තර අන්තිමට ගහන කේල. එන්න එපා ගහනෝ කේල ළඟට එන්නේ නැහැ. ඊට වඩා බරාවි දින මම ඒක ගැන කියන්නේ. ආගෙන ඉන්න. හරිද? මෙන්න මේකයි කාරණාව. ඕකේ මොකද එක දිගටම පාඩම කරගෙන යනකොට අපිට පොඩ්ඩක් බාහිරයට යනවා. රයිට් එනිවේ. අහගෙන ඉන්න හැම පාඩම කරලා දාන මම මේ කතා කරන්නේ. හරි මේ පොඩක් අහන්නකො දැන් මෙහෙම එකක්. දැන් ඕන්න මට ඕන යාළුවෝ දෙන්නෙක් කොටව. ගහ ගන්න. මං කියනෝ අන්න බං උඹට බතලෙයි කිව්වා බං උඹට හෙට ඉන්ටර්වල් එකේදී මචං මේ අනිවාර්යෙන් උඹට දෙන්න බෑ කොසොට් එක අඩෝ අරූ මට කිව්වා ඕ බං උඹට කිව්වා උඹට තඩියයි කො බතලෙයි කො හොට්ටයි කිව්වා බං මේ නිතරම හොට් වෙනවා කොන්න හොට්ටයි කිව්වා දැන් මොකෝ වෙන්නේ මෙයා අවි අමෝරා ගන්න අඩෝ අරූ මට කිව්වද කැහුට්ටා ඕකා ඌටාගෙන ඇති හාල් පානුවා හුණා ඔන්න වැඩේ මෙයයි දැන් පටන් මං ඊට පස්සේ මේකට කියන්නේ මෙයාගේ වචන කැලක් අල්ලගත්ත අන්න බං උඹට හුණා කිව්වා උඹට ඕනේ කොඹට ගහන්න නැයි කො. අතු අරූ අර බඩ බෝලේ මට ගහන්න නැයි දුවේයි. ඔන්න වැඩේ දැන් මොකද වෙන්නේ? අවිය මෝරාගෙන මුන් දෙන්න ඉන්ටර්වල් එකේ දැන් ඉන්නවා. අපි කියන ගහම නන්න අරුන් ගිහිල්ලා කිව්වා එහෙම මට ගහන්න නැහැ. දැන් ඉත මුන් දෙන්න ළඟට ඇවිල්ලා ගහන්න. අපි කරන්නේ මොකක්ද? අල්ලු. මෙන්න ගහන්න. කවුද ගහන්නේ? අර x සහ y පුද්ගලයා. දැන් අපි මොකද කරන්නේ? උරේ දාන්න. කපන්න. අපිට වටනේ යන්න. ඉන්ටර්වල් කරනවා මෙන්න දෙන්නම තුවාල බීරගෙන මන් දෙන්න. දැන් ප්‍රතික්‍රියාවට සාපේ අපි වුණේ කවුද? අර x සහ y. අපි ප්‍රතික්‍රියාවට සාපේ වුණාද? නෑ. අපි කවුද? ප්‍රතික්‍රියාවේ සීඝ්‍රතාවය වැඩි කරපු කට්ටිය. අපි කවුද? ප්‍රතික්‍රියාවේ සීඝ්‍රතාවය වැඩි කරපු කට්ටිය. සැබවින්ම නම් අපි කවුද? අපි එන්සයිම. එහෙමනම් එන්සයිම කියන්නේ මොකක්ද? එන්සයිම කියලා කියන්නේ කපුන් නැහැවත් අපිවත් නෙමෙයි. හොඳට අහගන්න. මෙන්න මේකයි දැන් විද්‍යාත්මක කාරණා. මේවා සංයවල සිද්ධ වෙන දේවල්. හොඳට අහගෙන ඉන්න. උදේ අපි ආහාර මාර්ගයේ අපි ගන්නවනේ ආහාර ආහාර ගන්නවනේ අපි කනෝරේ බත් හැමේරුණත් බණ්ඩිය ඡණ්ඩි වෙන මාළේ ඉන්නේ ඔයගොල්ලෝ නැත්තම් තාම ගෙදර සුවතර උයනෝ ඉන්න බෑ බඩ දනෝ මේ සර් මේ පිස්සු කරනෝ මට ඉන්න බෑ බඩ ඉන්නේ එහෙමයි කියලා කියනවා
මේ ආහාරවල ඕගොල්ලෝ ගන්නෙ මොනවද? ආහාරවල ගන්නෙ මගේ දරුවනේ ඕගොල්ලෝ සංකීර්ණ ආහාර. සංකීර්ණ ආහාර. සංකීර්ණ ආහාර. මොනවාද ඒ? කාබෝහයිඩ්‍රේට්. කාබෝහයිඩ්‍රේට් මේ කතා කරන ඒවා. ඊට පස්සේ මොනවාද? ප්‍රෝටීන. ප්‍රෝටීන. රයිට්. ප්‍රෝටීන. රයිට්. ඊළඟට පැට්ට මොනවාද? ලිපිඩ්. රයිට්. ඔන්න ඔය තමයි ඔයගොල්ලෝ දන්න වශයෙන්. මේවල අපි කියනවා සංකීර්ණ ආහාර කියලා. රයිට් සංකීර්ණ ආහාර. කවදාවත් අපිට කාබෝහයිඩ්‍රේට් විදියට ආහාරයක් අවශෝෂණය වෙන්නේ නැහැ. කිසිම දවසක කාබෝහයිඩ්‍රේට් අබ්සෝබ් වෙන්නේ නැහැ. ප්‍රෝටීන් අවශෝෂණය කරන්නත් බෑ. ලිපිඩ් අවශෝෂණය කරන්නත් බෑ. අඩෝ එතකොට අපි කනවලි. මෙන්න මේ කියන සංකීර්ණ සංගතක මගේ දරුවනේ සරල සරල සංගතක බවට පත් වෙන්න ඕන. සරල සංගතක බවට පත් වෙන්න ඕන. හොඳට අහගෙන ඉන්න. මෙන්න මේ කාබෝහයිඩ්‍රේට් වල පැත්තෝ තනම් මේක කිය මොකද්ද? කවුරුරි කියන්න මට කාබෝහයිඩ්‍රේට් වල තනම් මේක කිය මොකද්ද? අඩෝ මතකද නැද්ද? මීට සති තුනක් විතර කලින් කතා කරා. ගහන බෑ. ළඟක හිටියනම් ගහන්නේ BC වේ. BC උන් නැත්තම් මොකද? කාබෝ ගහන BC වේ. වෙරි ගුඩ්. කියන්න පුතේ. කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන්. කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන්. ආහා කාබෝහයිඩ්‍රේට් වල තනම් එකේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන්. ආ වෙන කවුරුරි කියන්න බලන්න. CsH2OY අඩෝ ඒ මොකක්ද CxH2OY පොදුවට සූත්‍රයක් කියුවා දැන් උඩ වටේ යනවා මොනසක් කරන්නේ නැතුම් මේකේ දන්නේ නැද්ද මගේ නම කියන්නේ මොනසක් කරන්නේ මොනසක් කරයිද කාබෝහයිඩ්‍රේට් වලද මේ කවුද කියුවේ කවුද මොනසක් කරයිද කියුවේ දැන් මරවයි ඔව් මොනසක් කරයිද තමයි අඩෝ බය හිතේ උරුමියේ මයින්ද බාන මිතනින් එන්න කෑවකන මගේ නමක් කියන කාරින්නේ එහෙම නේද රයිට් ආගෙන මේ කොයි වෙලාවකවත් කියන්න මම කාබෝහයිඩ්‍රේට් වලින් දනුම් මේකේ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියලා CxH2OY අනම්මන කොයි භූත කරන්නේ පා ගහන කොන්ද කැඩේ කැඩුන් නැතුව තාපව කරෝ කැඩලා මෙන්න අන්න ඒක හොඳට අහගෙන ඉන්න මෙන්න මේක කාබෝහයිඩ්‍රේට් වල දනුම් මේකේ තමයි පුතේ මොනසක් කරයිද මොනවද මොනසක් කරයිද මොනෝසැකරයිඩ් මොනෝසැකරයිඩ් ඕක අනන්ත වතාවක් මම කියා දීලා තිබ්බා කාබෝහයිඩ්‍රේට් මොනෝසැකරයිඩ් රයිට් ප්‍රෝටීන් වල දැනුම් මේකේ මොකද්ද අවුරු කෙනෙක් කියන්න මට අමයිනෝ ආම්ල අමයිනෝ ආම්ලද ප්‍රෝටීන් වල දැනුම් මේකගේ ඈ ඩයිසැකරයිඩ් ඈ ප්‍රෝටීන් වල දැනුම් මේකේ මොකද්ද මම අහන්නේ ඒකයි ඩයිසැකරයිඩ් ඔන්න බොරු කියන්නේ අමයිනෝ ආම්ල තමයි හරෝ දැන් මේගොල්ලෝ උසාවියකට අරන් ගියෝ මම මේ කියන කාරණා හොඳට අහගෙන යුස්මතා මිනිය මැරුවේ ඉන්නේ ඒ බුද්ධයා මැරුවේ ඔන්න කියන නැත්නම් ස්වාමීන් අපි සැර කරලා අහන යුස්මතා ඔහු මැරුවේ ඉඳ නැද්ද ස්වාමීන් මම මැරුවා එහෙම පිළිගන්නවයි එහෙම පිළිගන්න එපා දැන් මම සැර කරලා අහනවා ප්‍රෝටීන් වල දරුම් එකේ සෝරි මම අහන්නේ ඉස්සෙල්ලා ප්‍රෝටීන් වල දරුම් එකේ ඔයගොල්ලෝ කියන එමයිනෝ බයිනට උත්තර දෙනවා දන්න නිසා නේ කිව්වේ මම අහනවා ප්‍රෝටීන් වල දරුම් එකේ ජයකද නෑ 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 ඩයිස කරන්නේ මේ වෙන එකක් හරි මේ ඕක නම් නෙමෙයි ඇමොයිනෝ අම්ල නම් නෙමෙයි එහෙමයි මේකත් කියන්නේ අඩෝ එහෙම බය වෙන්න එපා හරිද ඕගොල්ලෝ බය නැතුව උත්තර දෙන්න හරිද අර හાર્ට් බ්‍රෝකන් වෙච්චා මැසේජ් එවන මට ඒ අතර දුන හදවත ගැහෙනවා මේ වෙලාවේ බයයි එහෙමද එහෙම වෙන්න එපා ආගෙන ඉන්න ඒක චැට් එකේ දාන්න එපා ආගෙන ඉන්න ඕගොල්ලෝ බය නැතුව ආන්සර්ස් දෙන්න ඕගොල්ලෝ කියන මේ ඇමොයිනෝ අම්ල තමයි සර් ඔයි මොකෝ මේ ඔය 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 කතා කරන්නේ මොකෝ ඇමොයිනෝ අම්ලම තමයි බය නැතුව කතා හරි එහෙම කොහොම වෙන්නේ දැන් දැන් නැත්තම් කියන්න මම අපි කියලා දෙන්නම් කියලා කියන්න. අන්න එහෙම වෙන්න ඕන ළමයි. මම දැන මගේ හෝල් ක්ලාස් වල ළමයි එහෙම. මේ හෝල් ක්ලාස් වල ළමයි මාත් එක්ක ගහ ගන්නවා වගේ ඉන්නේ. ඒ කියන්නේ ඔයාලා දන්නා ඊයේ 9:30 ඉඳන් 11:30 වෙනකම් මගේ ඒ කියන්නේ රෑ 9:30 ඉඳන් 11:30 වෙනකම් මගේ ඔන්ලයින් රිවිෂන් ක්ලාස්. හරි. 11:00 වෙනකම්. ඒගොල්ලොත් එක්ක මම වාද විවාද කරගෙන තමයි වැඩේ ඉන්නේ. අන්න එහෙම තමයි තියෙන්නේ. මගේ ඒ ඒ ළමයි දැන් මේ සැරේ මේ මැයි වල ඕලෙව ලියන් ටීම් වල. දැන් ඒගොල්ලෝ බ්‍රයිට් හා ඒ කියන්නේ ඒගොල්ලන්ට කවුරු හරි වරද්දන්න આવොත් ඒගොල්ලෝ ඒ වරද්දන කෙනාට කියලා දීලා තමයි එන්නේ. අන්න එහෙමයි වෙන්නේ. මං කියන්නේ අන්න එහෙම වෙන්නේ. ඕගොල්ලෝ මගෙන් සයන්ස් ඉගෙන ගන්න නම් එහෙම වෙනවා. ප්‍රජාත් රණසිංහගෙන් සයන්ස් ඉගෙන ගන්න නම් එයා සයන්ස් පොයින්ට් නෝ. යා දෙකක් නෑ. හරි. දැන් අපි හිතමු දැන් ඕගොල්ලෝ වෛද්‍යවරයෙක් කමකට දෙන්නේ. අනාගතේ වෛද්‍යවරයෙක් වුණායින් පස්සේ ඕගොල්ලෝ කියනවා මේ ડોක්ටර් කියනවා මේ බහිල් බොන්නේ. ඕගොල්ලෝ කියනවා මේ ඕක නෙවෙයි ડોක්ටර් වෙන එකක් අරගුවොත් ඕගොල්ලෝ වෙන එකක් අහන්න. වෙන ඉන්ජෙක්ෂන් එකක් අහන්න. එහෙම කරන්න බෑ. ඔයා ડોක්ටර් කෙනෙක් වෙන්න. ඔයා එතන නිවැරදි දීර්ණේ ගන්න. අන්න ඒකයි වෙන්න ඕනේ. ඔකේ. දන්න දේ අපි කතා කරමු. වෙරි ගුඩ්. හරි. ප්‍රෝටීන් වල දැනුම් මේකේ වගේ දරුවෝ ඇමයිනෝ අම්ල.
Menna me carbohydrate monosaccharide bawata patmena eka api samanya vidyagare eliye outdoor function ekak widiyata outdoor meka karoth eliye parikshanayak widiyata karoth api issella me carbohydrate tala gannu me carbohydrate ihala usnakwala ihala peedawata laba denno e sandaha apita wiyadama yana laksha gana onna wedi ado meka koranne epa api mehema asimanthi widiyata mahansi wenna Metana tibune pistaya na menna me pistaya api bat karaganna ona puthe glucose bawata bat karaganna meka glucose bawata bat karaganna na api baahira pareekshanayekin karaganna giyot adhika usnatwa ona adhika peedana ona api ihala usnatwa wala rat karanna ona sulfuric amlaya daanna ona nitric amlaya daanna ona ihala machine walata geniyanna ona genihilla meka karanna Dan mereka kerana laksa kerana apa dia Itu kuda mulai dan carbohydrate apa sahaja yang kerana ini kau memilih yang gaya. Enggak itu lekau memilih kerana. Enggak gini ya mereka dia namanya bat carb kau. Enggak ihal usnak kau ada apa namanya. Enggak sari rey pi itu namanya lak apa namanya. Enggak itu lekau ada pada kalau santai bat dah ini. Nah ini mereka apa bat teh mereka gude nyano mereka itu karena glucose bar bat teh enggak ada urang ya. Itu kuda. Benda mereka ini Carbohydrate sarang sangat bawa udah pasti ani pohon. Unno ka mar meda. Mika mar proses sih kak. Enggak itu leh tiela ma. Menna meki ada sarang sangkir na sangat kak. Meki ada sangkir na sangat kak. Sarang sangat kak bawa udah pasti ani pula lassan wacan ya. Eh tamai kupe. Enzyme dia nek tiela. Enzyme. Enzyme. Me enzyme wala kak puluwa magi darwade. Menna me kiyana ihala usnatwa nathuwa me kiyana ihala peedana nathuwa me kiyana ihala machine wala awashyathawayak nathuwa menna me carbohydrate sankirna sangataka sarala sangataka bawata pat karanna puluwan meyana meya hari pahasuwen inne meya hari lesiyen apita hoya ganna puluwa ape mukaye aarambhaye sitama shravaya wena kela ketaya kiyanne enzyme anna enawa amylase enzyme kiyala mukaye ඊට පස්සේ ආමාශයෙන් එනවා පෙප්සින් ඊට පස්සේ ආන්ද්‍රයෙන් එනවා පුතේ වෝල්ටේස් ඊට පස්සේ සුක්‍රේස් ඊට පස්සේ ෆ්‍රක්ටේස් ෆ්‍රක්ටෝස් ඒ වගේ එනවා පුතේ ගොඩාක්ම එන්සයිම ගොඩක් අපි ඇගේ මේ එන්සයිම මගින් තමයි පුතේ ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්පේරණය කරන්නේ එන්සයිමයක් යනු හොඳට අහගෙන ඉන්න එන්සයිමයක් යනු ජීවි සිරුරු තුළ ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරනු ලබන අන්න වචනය උත්ප්‍රේරණය කරනු ලබන වැඩි කරනු ලබන ශීඝ්‍රතාවය වැඩි කරනු ලබන විශේෂිත ප්‍රෝටීන වලට අපි කියනව දරුවනේ කවුරු කියලාද එන්සයිම කියලා කියන මේක හරි ලස්සන වචනයක් එන්සයිමයක් කියලා කියන්නේ ජීවි සිරුරු තුළ ජෛව රසායනික ක්‍රියාවලිය ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරනු ලබන විශේෂිත ප්‍රෝටීන කවුරු හරි ග්‍රහණය කරගත්ත කෙනෙක් මේ වෙනකන් ග්‍රහණය කරගත්තු දෙයක් එක දෙයක් හරි මට කියන්න එන්සයිම යනු කියලා හවත ඔයගොල්ලෝ දෙන ආන්සර් එක මොකක්ද කියන බලන්න අදහසක් නැද්ද කාටවත්ම ජීවීන්ගේ ශරීරයෙන් ජෛවය තුල රසායනික ප්‍රතික්‍රියා වල ශීඝ්‍රතාවය වැඩි කරන්න අවශ්‍ය වන විශේෂිත ප්‍රෝටීන් සම්මලිත ගන්න විශේෂිත ප්‍රෝටීන් වර්ග ගුඩ් මට නැවත කියන්න නූහා ජීවීන් තුළ ජෛව රසායනික ප්‍රතික්‍රියා වල මේ ශීඝ්‍රතාවය වැඩි කරන්න අවශ්‍ය වන ජීවීන් විසින්ම නිපදවා ගන්න විශේෂිත ප්‍රෝටීන් වර්ගයක් අපි කියන මොනා කියලා පැට්ටෝ එන්සයිම කියලා එන්සයිම් ඔන්න බලන්න දැන් මම කියපු හැම වචනයක් පාසාම මෙන්න මේ ඡේදය තුල තියෙනවා මම දැන් පාඩම කියවනවා හොඳට අහගෙන ඉන්න හොඳට අහගෙන ඉන්න මේක හරි වටින තැනක් මගේ දරුවෝ එන්සයිම් එන්සයිම්ස් අපි ඉංග්‍රීසි වලින් කියනවා ජීවී තුල සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවය වැඩි කිරීම සඳහා අවශ්‍ය වන ජීවීන් විසින් නිපදවනු ලබන විශේෂිත ප්‍රෝටීන් කාබනික උත්ප්‍රේරක එන්සයිම ලෙස හඳුන්වයි නිදසුනක් ලෙස සුක්‍රෝස් ග්ලූකෝස් බවට පත් කිරීම අනුක අම්ල සමග රත් කළ යුතුය. අන්න මං කියවෙන්නේ
මේ සුක්‍රෝස් කෙනෙක් කෙනා ග්ලූකෝස් බවට පත් කරන්න නම් අපි මොකද්ද කරන්න ඕන විද්‍යාකාරයත් මේ කවුරු හරි කෙනෙක් මට කියන්න මොකද්ද අපි කරන්න ඕන තනුක අම්ල සමග රත් කිරීම අනේ කතා කරන්නකෝ රත් කරන්න ඕන නමුත් ආහාර ජීර්ණ පද්ධතිය අඩු වෙනසක් මෙලොව වික්‍රියාව අඩු උෂ්ණත්වයක දීලා පහසු වෙන සිදුවේ එබැවින් එන්සයිම වල කාර්ය වන්නේ ජෛව රසායනික ප්‍රතික්‍රියා මොකක් කිරීමද ජීවීන් තුළ සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියාවල සීඝ්‍රතාවය වැඩි කිරීම සඳහා අවශ්‍ය වන ජීවීන් විසින්ම නිපදවනු ලබන විශේෂිත ප්‍රෝටීන් කාබනික උත්ප්‍රේරක එන්සයිම ලෙස හැඳින්වේ. නිදසුනක් ලෙස සුක්‍රෝස් ග්ලූකෝස් බවට පත් කිරීමට තනුක අම්ල සමග රත් කළ යුතුවේ. නමුත් ආහාර ජීර්ණ පද්ධතියේ අඩංගු එන්සයිම මගින් මෙම ක්‍රියාව අඩු උෂ්ණත්වයකදී ඉතා පහසුවෙන් සිදුවේ. එබැවින් එන්සයිම වල කාර්ය වන්නේ ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කිරීමයි. එන්සයිමයක ක්‍රියාකාරීත්වය පෙන්වීම සඳහා පහළ සඳහන් ක්‍රියාකාරකමෙහි නිරත වෙමු. Very good. අපි බලමු. My guys, අපි ලියාගනිමු. එන්සයිම එන්සයිම ලියන්නේ යටතේ රතු පෑනෙන් ලියන්න. එන්සයිම යනු එන්සයිම යනු ජීවීන් තුළ සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියා වල ශීඝ්‍රතාවය ජෛව රසායනික ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවය වැඩි කිරීම සඳහා අවශ්‍ය වන ජෛව රසායනික ප්‍රතික්‍රියාව ශීඝ්‍රතාවය වැඩි කිරීම සඳහා අවශ්‍ය වන ජීවීන් විසින්ම නිපදවනු ලබන විශේෂිත ප්‍රෝටීන් උදේදු වේලු යන්න වරහමෙදුලේ කාබනික උත්ප්‍රේරක කාබනික උත්ප්‍රේරක කාබනික උත්ප්‍රේරක වරහන් වහලා එන්සයිම ලෙස හඳුන්වයි
Enzyme anu GV sirulu tula jaiva rasayanika pratikriya utpreranaya karanu labana GV sirulu tulama nishpadanaya karanu labana visheshita protein warahan athule kaarbonika utpreraka enzyme lesa handunmai kiyala kiyuwa. Enzyme lesa handunmai. Hari taruh nih, ibarat itu. Ibarat itu. Oh, sir. Good. Deng onno hode, loko beda tiennya ogol lutte ke sakat cawat gan. Ini tamai mukat dan apa deh? Deng metan api, gatta ham. Enzyme ke kriya karitpe igen gan nayan. Mama deng minum aja karena, udah dah agni ini. Ya uas sehana ada panti yang berani ngekiri itu dia. Ada panti yang berani karena orang kiri dua gol mana. Tadi ogol lagi nana 9 o'clock pernah kan, sorry 10 o'clock pernah kan, ya nana mau. Rada hari pernah kan mau. Mau behel biar ini mana prasyarat nih. Ya prasyarat nih agen sema katanya dia loh. Prasyarat nih. Itu kuda 9:30. Oke 9:30. 9:30 is better time, huh? How about you? Ini orang yang bagi pertanyaan ini saat orang bangun terus dulu, right? Mak dia minyak dia minyak. Atau dalam sih apa yang alat yang kita pilih coba agak tamu ini ada? Oh sir. Ah, ini kan? Muka tadi dia ada entah apa. Apa yang ketiga lama kamu nanti? Kenapa ada? Ya ada happy udah, ya ada pau udah bagi itu. Bagus udah bagi itu. Nah. Okay, good. Enak apa yang kita dikira mian? Hari, ini lagi apa yang kita tuh na apa ya hunger pada rumah ini ada? It's not clear. Okay, good. Ya, naya lagi. Agar dapat tidak rumah kiri ya ini ada nih. Kalau hari kundur itu kau lihat dosa apa ini? Right. Tawa ya ini ada lagi enjoying nih. Cuma tuh feeling kayak ni. Iti kamar ini, iti kamar ni kita lihat rumah ini. Mana mana mereka karena apa? Dak kira, nona kau dapat bannya banyak kiri ya. Udah itu ya api orang pada ya. Eka di kerana kerana korang, sahaya ekamu video kerana kerana ni apa korang? Apa ni dia ni rasa? Eka kota nanti heman. Orang orang dah hamba dah am, gather, amma, rice tu jalan dia mana? Kanan puluan tu. Mana ni heman kanan ni? Wenas sakti ni pe? Mana magi orang orang kerja orang di kantor ini? Ada wenas? Itu wenas. Ani ini kau ada sebenas? Heman tu. Abi dah masa kita bat kanan, dah masa kita roti kanan, dah masa kita pang kanan ni. It's better, change ekam. Wenas tu ni ekam. Mungkin ni heman. Anda eva game pun apa life saya minus sendiri. Niran tering alut sendiri. Gangga kita alut waktu ekat pun nisata mai. Gangga alut sendiri. Eh gangga alut pun nisata mai. Alutnya minusu ini dia yang. Nanti gangga itu yang waktu dia hamba dah mekam bagi palu lebi tu minusu bahin dia. Hari kata ikhya. Gangga ikhya. Apa yang ne? Namun alutnya dewa lekat pun orang tamai pun orang mungkin yang kecil dia minus sendiri salah sendiri. Very first day orang lama ambil kerja nanti ada tapi se ini pasi. Ogol magi tekka deng pura kaidi kerja main nama saha magi kelas he rapi ni apa tu yang ni lembang dana karena hari tu giat dia hari lapuk ini lo kalau apa yang kedikar mereka tulai itu istirai ekante mau lade samar ke dapak ini anak pulang gaman marge apa ni rumahnya kalau hari itu kalau internet connection ni kalau tak slow bagi ogolan mau eh nama ni tu kaya ni pasukan ni ane Oh sir. Okay good. Itu kau dah minum air karena apa dah kahar ni. Then petto mama kira deh ni anak kahar na, gudak wati nanti. Mak kira deh ni anak minum air kahar na, bunda itu mah terunga. Make terun netang haruna kalau again you have to touch me. Ogol mah contact kerana katakan anda mati nampak. So make pahedil ni, make pahedil peran kira kira deh. Kira. Itu kau mah kira deh. Bunda rahagin ni. मुझे तो मैं प्रैक्टिकल लेकर आता हूँ उधर मामा मागे रिवीजन पास से के मां पहले की रिवाक करा इतने अलूटे में दर्द में क्या लेडी आंगे दर्द वगैरह सर मामा दही होगा तेरुंग लगती है मान देगा उरुदु देखा हमारा तीस है तो देखा हमारा टेबल तो मैं ही मासिल भाग लिया नहीं
මෙයා කියනවා සර් මට අදයි මේක තේරෙන්නේ කියලා. ඒ වෙනකොට යාට ගුරුවරු හතරක් වගේ ඉන්නවා. හේතුව යා ක්ලාස් කීපයකට ගිහිල්ලා ඔන්ලයින් ජොයින් වෙලා ඉඳලා ඊට පස්සේ මොනවාද ඉස්කෝලේ ගුරුවරු දෙතුන්දෙනෙක් ගන්නවා කියලා. ඒතකොට මෙයා කියනවා මට සර් ඇත්තම අදයි ඔබ තේරෙන්නේ. ඒ කියන්නේ ඒක තේරුම් ගන්න ටිකක් අමාරුයි සංකීර්ණ තැනක්. මම ඒක ඇතුළේ ඔයගොල්ලන්ගේ මොනවා හරි ගැටලුවක් වෙලා ඔයගොල්ලන්ට ලොග් අවුට් වෙන්න ගියොත් ශනිකව අපහලොග් වෙන්න කොහොම හරි වීඩියෝ එක බලලා හරි මේක තේරුම් ගන්න නැත්තම් ප්‍රශ්න. මේකයි කාරණා. දැන් ඔන්න මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යනවා ලස්සන කතා. මේක ස්ටෝරි එකක් විදිහට අතක තියාගත්තොත් ඔබට හැමෝටම පුළුවන් මේක කරන්න වැඩි. හොඳ රහගෙන. මම ඔයගොල්ලන්ට මතක ඇති කාබෝහයිඩ්‍රේට් හඳුනා ගැනීමේදී පිෂ්ඨ පරීක්ෂාව ඉසිනි ඉසිනි පිෂ්ඨ පරීක්ෂාව මට කියලා දෙන්න. කොහොමද පිෂ්ඨ පරීක්ෂාව කරන්නේ? අවශ්‍ය ද්‍රව්‍ය විදියට පිෂ්ඨයේ ආහාරයක් ගන්නවා. ඊට පස්සේ තව අපිට අයඩින් අවශ්‍ය වෙනවා. ක්‍රමය ගත්තොත් ආහාරයට ගෙන් ආහාරයක් අරගෙන පිෂ්ඨයේ අඩංගු ආහාරයක් අරගෙන දුඟුරු පැහැදීන් කරනවා. ඊට පස්සේ දුඟුරු පැහැ නිදැමරේ පිෂ්ඨයේ අඩංගු බව නිරීක්ෂණය වෙන්නේ මොකද්ද? දුඹුරු පහ දුඟුරු පාට අයඩින් දම් පැහැට හැරෙනවා. ඇත්තටම ඔය පිෂ්ඨ පරීක්ෂා දේශිනිය ඔයා කිව්වේ මට. ඔව්. ඔය ඇත්තමද? ඔව්. ඔව් ඒක තමයි. එහෙම නෙවෙයි ඔව් සර් මේක තමයි. ඇයි මොකෝ ඔයයි කියලා දුන්නේ එදා මතක නැති? ඔය අපිට බොරු දෙන්නේ. එහෙම නැද්ද? රයිට් ආගෙන ඉන්න වෙරි ගුඩ්. එක්සලන්ට් හා ගුඩ්. හැමෝටම මතකයි නේද මේ පරීක්ෂාව? ආගාරි අපතේ කියන්න ඕනද? කියලා දෙන්න ඕනද? නැද්ද? රයිට් ඔක්. ෆාතිමා නූහා how about you සර් එක කියන්න කොයි අඩු සර් වඩා කියලා දෙන්න පිෂ්ඨ පරීක්ෂාවද කියලා දෙන්න වෙනනෝ තේරුම් ගලේ කියනවා නම් කියන්න හා ඒ ගර් ඔන්න මම කියලා දෙන්න මේකයි මේක ඕන ඒකයි ඕනම පිෂ්ඨය අඩංගු ආහාරයකට අපි දුඹුරු පාට අයඩින් දැම්මොත් අන්න ඒ ආහාරය දම් පාට වෙනවා නම් මගේ දරුවනේ ඒක පිෂ්ඨය තියෙනවා ඔන්න පිෂ්ඨ පරීක්ෂා මම ලියනවා පිෂ්ඨය අඩංගු ආහාරයකට පිෂ්ඨය අඩංගු ආහාරයකට අපි දානවා දුඹුරු පාට අයඩින් මොන පාට අයඩින්ද දාන්නේ දුඹුරු පාට අයඩින් මේක එතකොට මොන පාට වෙනවද පැට්ටෝ දම් පැහැවෙනෝ අපි උදාහරණයක් විතර ගන්නවා පැට්ටෝ පාන් කෑල්ලක් ගන්නවා මෙන්න මේ පාන් කෑල්ලට දුඹුරු පාට අයඩින් දැම්මම දම් පාට පැල්ලමක් ඔබට මට දකින්න පුළුවන් වෙනවා පිෂ්ඨය අඩංගු ආහාරයක් ඔච්චරයි ඒක හරිනේ තේරුවාද කියන කාරණාව පැහැදිලිද කියපු කාරණාව කාබෝහයිඩ්‍රේට් වල පොලිසකරයිඩ් එකක් වල පිෂ්ඨයට ඇමයිලේස් කියන එන්සයිමය එකතු කරොත් මොන එන්සයිමේද අපි එකතු කරන්න යන්නේ මට ඇහෙන්නේ මොන එන්සයිමේද ඇමයිලේස් මේක පේන්නේ නැද්ද බෝඩ් එකේ ලිව්වට නැහැ පේන්නේ රයිට් ඕකේ මෙතන බලන්න ඇමයිලේස් මොකද්ද ඇමයිලේස් ඇමයිලේස් දැන් පේනවද ඇමයිලේස් ඇමයිලේස් එන්සයිමය මේ පිෂ්ඨයට එකතු කරාම මේ පිෂ්ඨයට පිෂ්ඨයට ඇමයිලේස් එකතු කරාම පිෂ්ඨයට ඇමයිලේස් එකතු කරාම මෙන්න මේ පිෂ්ඨය මෝල් ඩෝස් බවට පත් වෙනවා මොනවා බවට පත් වෙනවයි මෝල් ඩෝස් බවට පත් වෙනවා දැන් තේරුණා කියලා දුන්න පළවෙනි කාරණා මොකද්ද පිෂ්ඨයට ඇමයිලේස් කියන එන්සයිම එකතු කරාම එයා පත් වෙනවා මොනවා බවට මෝල් ඩෝස් බවට පත් වෙනවා ඔන්න හොඳට අහගෙන ඉන්න ඊගාව කාරණා දැන් ඔයාලා දන්න ඕනේ ඔය ගෙවල් වල වතුරේ දාලා තිව්වහම මෑට බෝන්ජියට හරිද මුං ඇට වතුරේ දාලා තිව්වහම ටික දවසකින් සෝරි පැය දෙකක් තුනක් මේක වතුරේ දාලා තියලා එළියට අරන් දවසක් විතර තියනකොට මොකද වෙන්නේ මේක
Pistol saya itu,
නැත්තම් පාන් වගේ ආහාරයක් අරගෙන චොප්පම් කරලා ඔන්න ද්‍රාවණයක් හදාගන්න. වෙන්න බොලේ වැඩි. දැන් මම ගන්නව බීකරයක් මේකට පුතේ මම දා ගන්නව මොනවද ගන්නවයි බොලේ පිටි ටිකක් දා ගන්නො පිටි ටිකක් තිරිඟු පිටි ටිකක් ඇමරිකන් පිටි ටිකක් ආරි ඔන්න දාගන්න පිෂ්ඨ ද්‍රාවණය හරි පිෂ්ඨ ද්‍රාවණය පිෂ්ඨ ද්‍රාවණය පිෂ්ඨ ද්‍රාවණය රයිට් ඔන්න අහගෙන ඉන්න ද්‍රාවණය හරි දැන් ඇමරිකන් පිටි ගැන කතා කරනකොට ඇමරිකාව ගැන පොඩ්ඩක් කතා කරන්න එපා ඔය ඇමරිකාවේ ළමයි ඉන්නෝ හිටී ගම මෙන්ටල් අප්සෙට් වෙලා තුවක්කුවක් කරන් ගිහිල්ලා ළමයින්ට වෙඩි තියෙනවා ඔකල දැකලා තියෙන අහලා තියෙන නිවුස් වල ඔව්ද නැද්ද නෑ ඇමරිකාවේ එහෙම කමක් නැහැ වෙඩි තියපු එක ළමයි එකලම කියන ළමයි දෙතුන් දෙනෙක් ගේම් වුණා ප්‍රශ්න වුණා අහලා තියෙනවා සර් ඔව් ඒගොල්ලෝ අර ගේම් ගහනකොට ඒගොල්ලන්ගේ මෙන්ටල් අප්සෙට් කරන සම කම්පියුටර් ගේම් ගහනකොට ඊට පස්සේ මේගොල්ලන්ට හිතන වෙඩි තියා ඔය ડિප්‍රෙෂන් ළමයි කියන කියන්නේ ડિප්‍රෙෂන් කියන්නේ අදි අධික්‍රියාකාරී ළමයි ඉන්න සමහර ඒගොල්ලෝගේ මානසික මට්ටම වෙනස් වුණාම ඒගොල්ලන් විකෘති තත්ත්වයකට පත් වෙනවා තුවක්කු අතර වුණා වෙඩි තියාගෙන අපි මෙහෙම එකක් කල්පනා කරමු මෙහෙම එකක් කල්පනා කරමු දැන් ඔන්න මම ලස්සන කතාවක් කියන දෙයක් දැන් ඔන්න අපේ මෙතන ඉන්න ළමයට කියව තුවක්කුවක් දීලා උඹ ඉස්කෝලේට ගිහිල්ලා වෙඩි තියපන් ළමයින්ට අපි හිතමු ජස්ට් ඇන් ඇයියා මේක කරන්න එපා ඔන්න දැන් ඔය තුවක්කුවක් අරන් යනවා ගේට්ටු ගාවට වෙඩි තියාගෙන යනවා ඉස්කෝලේ ළමයි 1000ක් විතර ඉන්නවා දැන් ඔය උදේ 7යි තියලා වෙඩි තියන්න ගත්ත මිනිස්සයා උදේ කී වෙනකම් ඔයාට වෙඩි තියන්න වෙනවා ළමයි 1000ක් ඉන්නවා වෙඩි උන්න 1000ක් එළියට දාගන්න ඒ කල්පනා කරලා බලන්න ඔයාට හවස දෙකම ආර තුනක් වෙනවා ඔය ළමයි ටික වෙඩි තියන වෙඩි තියන ඒ කියන්නේ ඔයාට කාලයක් ගත වෙනවද නැද්ද හරි කතා කරමු ගත වෙනවනේ කාලයක් ගත වෙනවා මට කියන්න ඕනේ ඒක එක වෙඩි උන්නෙන් සේරම අරන්න පුළුවන්ද බැ බැ ටික වෙලාවක් යනවනේ කාලයක් ගතව. ඔන්න බලන්න දැන් ඊගාව කාරණා. ඊගාව කොහෙද? හොඳට අහගෙන. දැන් මම මෙන්න මේ ළමයි ඉන්න පාසලට. නැත්තම් මෙන්න මේ පිෂ්ඨය අඩංගු ද්‍රාවණයට. මම එකතු කරගන්නෝ මෙන්න මෙතනින් හදාගත්ත ඇමයිලේස් ද්‍රාවණය දිනවලු. මෙන්න මේ ඇමයිලේස් ද්‍රාවණයෙන් පුතේ බින්දුවක් දානෝ. අඩෝ ඇමයිලේස් බින්දක් දානෝ. ඔන්න ඇමයිලේස් දැම්. දැන් මේ පිස්ටේ සයිද ආහාරයට මේ මං ඇමයිලේස් දැම්මේ හොඳට අහගෙන ඉන්න දැන් මේ ඇමයිලේස් මොකක්ද මේක ඇතුළේ කරන්නේ ඔයාලා කියනවා මෙන්න ළමයි කරන්නේ මොකක්ද මේ ඇමයිලේස් කරන්නේ අවුරුදු කෙනෙක් කියන්නේ මොල්ටෝ මෙන්න මේ කියලා පිස්ටේ කවුරු බවට පත් කරනවද තුවක් මේ මෙඩි දිනනවා වගේ කවුරු බවට මොනවා එහෙමනම් මෙන්න මේක විනාඩි 30ක් 40ක් මෙහෙම එක දිගට කිව්වොත් මේක ඇතුලේ තිබුණ පිස්ටේ ටික සම්පූර්ණයෙන් මොනවා බවට පත් කරනවද මෝල්ටෝස් බවට ඔන්න බලනවා වැඩේ මෝල්ටෝස් බවට පත් කරනවා හොඳට අහගන්න මෙතන තමයි ලස්සනම දැනි අර හරියට තුවක්කුවක් දීලා ළමයෙක් ඉස්කෝලේකට යවුවා වෙඩි තියපන් කියලා අයියා වෙඩි තියාගෙන යනවා වෙඩි තියන්න මෙයාට හවස දෙකම ආරම්භ වෙනකම් ගියා එතකොට මෙයාට මේ වැඩේ කරන්න මිනිත්තු කීයක් ගියායි මිනිත්තු පරීක්ෂණාත්මකව අපි මෙහෙමයි කරන්නේ. ඔන්න බලන්න වැඩි. අපි මම කිව්ව තව කාරණාවක්. පිෂ්ඨය අයඩින් දැම්මම මොන පහයට පත් වෙනවයි? දම්පත්. ඔන්න බලන්න වැඩි. මේක හොඳට අහගෙන ඉන්න. මම කියන්නේ ඕගොල්ලන්ට සිග්නල් ලැබුවා හරි ලොග් අවුට් වුණොත් අනිවාර්යෙන් නැවත ලොග් වෙන්න. නැත්තම් මේ වැඩි આવු. දැන් ඔන්න හොඳට අහගන්න. අපි ගන්නවා පුතේ දුරේ සුදු පාට පිඟන් ගඩලා. සුදු පාට පිඟන් ගඩලා දැකලා තියෙයි ඕගොල්ලෝ. සුදු පාට පිඟන් ගඩලා දැකලා තියෙයි. දැකලා තියෙයි.
නෑ බුදු පාට ටිකක් අඩු දෙකල් දී ඔව් කොහෙද තියෙන බාත්รูම් එකේ බාත්รูම් එකේ ඔව් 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 මේ ටයිල් ගැටයක් ගැන කියන්නේ සුදු පාට ටිකක් අඩු කියන්නේ ටයිල් අඩෝ ටයිල් දැකලා නැද්ද බුදු පාට ටයිල් එක මේ දැන් පා ගන්න ඉන්නවා අන්නේ අපි කියන්නේ ටයිල් ගැට මේ ටයිල් ගැටයක් ගන්න සුදු පාට ටයිල් ගැටයක් ගන්න ඔන්න බලන්න වැඩි ඔන්න බලන්න වැඩි හොඳට අහගන්න මේ කියලා දෙන කාරණා හොඳට තේරුම් ගන්න මම දැන් මේ පිස්ත දහරේ ඇමයිලේස් දැම්මනේ දැන් වෙලාව ගියේ 8:45යි 8:45ට මම පිස්ත ද්‍රාවණයේ ඇමයිලේස් සංසුවක් දැම්මා ඇමයිලේස් සංසුවක් දැම්මා දැන් මම විරාම ගටිකාවකින් වෙලාව බලා ගන්න ඒ කියන්නේ විරාම ගටිකාවක් කියන්නේ ඔරලෝසුවක් අපි විද්‍යාගාරේ භාවිතා කරන ඔරලෝසුව දැන් ඔන්න බලේ මම 8:45ට දැම්මා මම මෙන්න මෙතනින් බිඳුවක් ගන්නවා මේ පිස්තේ සහිත ඇමයිලේස් ද්‍රාවණය නැත්තම් මේ ඇමයිලේස් සහිත පිස්ත ද්‍රාවණය පළවෙනි බිඳුව ගත්තා බින්දු ආරගෙන මම මේකට දානවා පැත්ත මොනවද දුඹුරු පාට අයඩි දුඹුරු පාට අයඩින්දා මේ පළවෙනි බින්දුවේ කවුරු හරි මට කියන්න මම මෙන්න මේ ආරියෙන් ගත්ත මේ පළවෙනි බින්දුව මෙන්න මෙතනින් ගත්තා දැන් ඇමයිලේස් තියෙන මෙතන මෙන්න මෙතනින් මම ගත්තේ පළවෙනි බින්දුව ගත්තේ මෙන්න මෙතනින් දැන් ඔයාලා කියන්න මෙයා තුල පිස්තේ තියෙනවද නැද්ද තියෙනවා තියෙනවානේ පිස්තේ තියෙනවා දැන් මම මෙයාට මෙයාගේ පාට මොකද්ද දුඹුරු පාට අයින් ගන්නකොට මේ පළවෙනි බින්දුවේ පාට මොකද්ද එතකොට දැන් පාට ඔන්න මල්ලෝ ඊට පස්සේ වැඩි 8:50ට මම ගන්නවා 8:50ට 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 ගන්නකොට මෙන්න මෙයා තවඩින්ගක් පැතිරිලා තියෙනවා අවඩින්ගක් පැතිරිලා පන්නේ නැහැ මෙයා පැතිරිලා වැඩි තියාගෙන යනෝද මෙන්න දෙවෙනි බින්දුවක් ගන්නවා මම වෙන තැනකින් ඒකත් මොන පාට වෙනවා ඉතින් දුඹුරු පාට අයින් ගන්නවා දම් පාට වෙයි ඔන්න මොලේ ආපහු ටිකකින් ගන්නෝ වැඩේ ආඩින්ග ලඟ වෙලා කියලා එයාත් මොන පාටද දම් පාට දුඹුරු පාට අයින් ගන්නෝ දම් පාට ඊළඟට දැන් මෙන්න 8:55ට විතර 8:55 9ට විතර මං ගන්නවා විනාඩි 5න් 5 රෑ 9ට ගන්න රෑ 9ට ගන්නකොට මෙන්න ඔව් පස්සේ කවද මෙන්න මොලේ අන්තිම බිඳුවට යනකොට මේක මොන පාටයි දුඹුරු පාටයි ඒ කියන්නේ අයඩින් වල පාට වෙනවද නැද්ද වෙනවා අයඩින් වල දාම් පාටමයි පාට වෙනසක් වෙන්නේ නැහැ ඇයි එහෙම වෙන්නේ මේක තුල එන්නේ පිස්තේ නැති වුණා පිස්තේ අඩු වෙනවා පිස්තේ නැති වුණා මේ පිස්තේ නැති උනේ කවුරු නිසාය පිස්තේ මත ඇමයිලේස් ක්‍රියාත්මක වෙනවද නැද්ද පරෝහණය වෙන බීජයකට ඒක කුඩු කරලා ඇමයිලේස් දාලා ඒ ද්‍රාවණය හදා ගන්නවා ඊට පස්සේ පිෂ්ඨ ද්‍රාවණයක් හදා ගන්නවා ඊට පස්සේ ඇමයිලේස් ද්‍රාවණය පිෂ්ඨ ද්‍රාවණයට බින්දුවක් එක් කරනවා ඊට පස්සේ පිෂ්ඨය ඇමයිලේස් එක් කර ඇමයිල් පිෂ්ඨ ද්‍රාවණයට ඇමයිලේස් ද්‍රාවණය එක් කරාම ඒක මෝල්ටෝස් බවට පත් වෙනවා ඊට පස්සේ 8:45ට විතර ගත්තාම මේ පිංගන් ගඩොලකට දාලා මේ චූටි බින්දක් දැම්මහම ඒකට අයඩින් ටිකක් එක් කරාම ඒක දම් පාට වෙනවා 8:50ටත් අයඩින් බින්දක් දාලා අර පිස්සු දාණයත් එක් කරාට පස්සේ දම් පාට වෙනවා
වෙලා නවයට විතර ඒ ද්‍රවණය අරන් බිඟන් ගොඩල් තියලා අයිරින් එක කරාට පස්සේ ටිකෙන් ටික පාට අඩු වෙලා ලාදම් පාටට එනවා. ඊට පස්සේ ආය ටික වෙලාවකින් බින්දුවක් කරන් බිඟන් ගොඩලට දාලා බැලුවම තවත් පාට අඩු වෙලා ලා කහ පාට විතර ලා කහ පාටට හැරෙනවා. තව ටික වෙලාවකින් ආය බින්දුවක් කරන් බිඟන් ගොඩලට දාලා අයිරින් දැම්මට පස්සේ දුමුරු පාට බවට හැරෙනවා. අන්තිමේටම අයිඩින් වල පාටටම හැරෙනවා. මේ කියන්නේ පිෂ්ඨය ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා ඇමයිලේස් නිසා. very good. එහෙනම් ඇමයිලේස් පිෂ්ඨය මත ක්‍රියාත්මක වෙනවද නැද්ද? වෙනවා. මේක අපිට තේරුම් ගන්න පුළුවන්. තේරුණාද? ඉෂිනි වාග්ය can you explain this one? නිෂාදි වාග්ය නිෂාදි වාග්ය ඔයාලට පුළුවන්ද මේක පැහැදිලි කරන්න? පුළුවන් සර්. පැහැදිලි කරන්න පැට්ටෝ. පෙරහනේ ඇච්ච බීජයක් ඒක කුඩු කරලා අරගෙන ඒකෙන් ඇමයිලේස් අම්ලය හදාගෙන ඒක ලවණයට දාලා එක 8.45ට විතර ඒකෙන් බිඳුවක් අරගෙන සුදු පාට පිගං ගඩලකට දැම්මට පස්සේ ඒක දම් පාටයි. ඊට පස්සේ ඒක 8.50ට විතරක් දැම්මත් ඒ දම් පාටයි. 9 විතර දැම්මට පස්සේ ඒක ලාදම් පාට වෙනවා. ඊට පස්සේ ටිකෙන් ටික ඒක පාට අඩු වෙලා ලා කහ පාටට හැරිලා ඒකට අයිඩින් දැම්මට පස්සේ ඒක දුඹුරු පාට වෙනවා. ඒකෙන් තේරෙන්නේ ඒක ක්‍රමෙන් ක්‍රමයේ පිෂ්ඨය අඩු වෙලා තියෙන්නේ. එහෙම වෙන්නේ ඇමයිලේස් මොල්ටොස්පර් පද්ධතිය නිසා. very good. එහෙමනම් මේකෙන් අපිට නිගමනය තහවුරු වෙනවා පුතේ. අපි ගත්තාම දැන් ඕගොල්ලෝ අතර හැමෝම කිව්ව කාරණාවක් තියෙනවා 8:45ට 9ට මෙහෙම කියලා. එහෙම නෙවෙයි ඒක එක්ස්ප්ලেইন කරනකොට අපි කියන්නේ within 5 minutes විනාඩි 5න් 5ට මිනිත්තු 5න් 5ට අපි මෙම ද්‍රාවණයෙන් බිඳුවක් සහ අයිඩින් බිඳුවක් එකතු කර නිරීක්ෂණය කරන්න. අන්න ඒ කාරණාව. ඇයි මෙතන සුදු පාට පිඟන් ගොඩලක් ගත්තේ? පැහැදිලිව වර්ණය වලක්. වර්ණයේ පැහැදිලිව ලබාගෙන ඉන්නවා. කලර් චේන්ජ් එක අපිට identify කරගන්න. My guys, you are very good, huh? ඔගොල්ලෝ ගොඩක් හොඳයි. ගොඩක් වටිනවා. මෙන්න වර්ණාවේ දුවේ අපේ කාරණාව. ඔය දෙන්න. පිෂ්ඨය මත ඇමයිලේස් ක්‍රියාකාරීත්වය පෙන්වීම. පිෂ්ඨය මත ඇමයිලේස් ක්‍රියාකාරීත්වය පෙන්වීම. Right? මට මේක කවුරු හරි කියවන්න නුහා. ඔයාලට පුළුවන්ද? මේක හැමෝටම අහන්න කියවන්න. පිෂ්ඨය මත ඇමයිලේස් එන්සයිමේ ක්‍රියාකාරීත්වය පෙන්වීම. අවශ්‍ය ද්‍රව්‍ය පාම් පිටි අයඩින් ද්‍රාවණය ජලය පරීක්ෂා නලයක් සුදු පිඟන් ගඩලක් විරාම ඝටිකාවක්. ක්‍රමය පාම් පිටි ජලය දියකර සාදාගත් මිශ්‍රණයකින් මිලිලීටර් 2ක් පරීක්ෂා නලයකට දමන්න. එයට ඇමයිලේස් එන්සයිමය පෙරෝහණය වෙන මුං බීජ ජලය ස්වල්පයක් සමග අමරාගෙන පෙරාගත් ද්‍රාවණය සම ප්‍රමාණයක් 2 මිලිලීටර එකතු කරන්න. මිනිත්තු 2කට පමණ පසු මිශ්‍රණයෙන් බිඳුව බැගින් සුදු පිඟන් ගඩොලක් මත තබන්න. එයට අයඩින් ද්‍රාවණය බිඳුවක් බැගින් එක් කරන්න. නැවතත් මිනිත්තු 2කට පසුව පෙර පරිදි මිශ්‍රණයෙන් බිඳුවක් පිඟන් ගඩොල මත තබා අයඩින් බිඳුවක් එක් කරන්න. මෙසේ මිනිත්තු 20ක පමණ කාලයක් තුළ මිනිත්තු 2කට ලබාගත් මිශ්‍රණවලට අයඩින් බිඳු එක් කරන්න. good. එතකොට අපිට නිරීක්ෂණය වෙනවා සහ නිගමනය වෙනවා පුතේ. අවසානයේදී මොකද වෙන්නේ? මෙන්න බලන්න. වරින් වර ලබාගත් මිශ්‍රණයේ වර්ණයේ නිල් පැහැයේ සිට ක්‍රමයෙන් දුඹුරු පැහැයට හැරුණු අතර අවසානයේ අයඩින් වල වර්ණයේ කහදුඹුරු පැහැය ලබා දෙයි. පිෂ්ඨයේ අයඩින් සමග කළුත්ින් නිල් වර්ණයක් ලබා දෙයි. මිනිත්තු 20කට පසුව මිශ්‍රණයේ අඩංගු ද්‍රාවණය සමග වර්ණය වෙනස් නොදෙන්නේ එහි පිෂ්ඨය නොමැති බැවිනි. එසේ වන්නේ පිෂ්ඨය මත කාගේ ක්‍රියාකාරීත්වයද? ඇමයිලේස් ක්‍රියාකර මොල්ටෝස් සාධන නිසායි. රයිට්. පැහැදිලි නේද? තේරුණා නේද?
ඕක නොතේරුම් ගෙන ඉන්නවද? තේරුණාද? තේරුණානේ. හැමෝටම තේරුණා වගේ දන්නවා. ඔව් සර්. ඔක්සර්. ඕකේ. වාග්ගේ ඔයාලට තේරුණා නේද? අද දවසේ අලුතේ එකතු වෙච්ච ආදරණීය දරුවන්ට. තේරුණා සර්. ආයි. තවත් කාට හරි කියලා දෙන්න පුළුවන් නේ? අද දැන් පන්තිය ඉවර වුණාම ඔයාලා කරන්න ඕන මොකක්ද දන්නේ? ගෙදර ඉන්න අතර පස් දෙනාම වාඩි කරගන්න. මේ වෙල දන්නවා පිස්ට පරීක්ෂාව කරන විදිහ. දැන් පය වෙන වගේ අම්ම බලන්නේ. ඔනේ දන්නේ නැහැ පුදු පුතේ ඕන ඕක නම් දන්නේ නැහැ. මේ තාත්තට කියනවා බලන්න ඕක. තාත්තයි අම්මයි දේ වාඩි කරව ගන්න ඕක. දැන් මුන්න කට්ටිය පය වෙලා වගේ බලන්න. මෙහෙමයි මේ පිස්ට පරීක්ෂාව කරන්නේ. ආච්චි දැන් බලා ඉන්නවා. ඈ පිස්ට පරීක්ෂාව. මම මෙච්චර කාලයක් උක දැන් පිටියේ. කියාවම් බලන්න. ඊට පස්සේ ආච්චි මෙහෙමයි කරන්නේ. අපි ගන්නවා පිස්ට ද්‍රාවණය. පිටි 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 ද්‍රාවණය. ඔකේ. ඊට පස්සේ ආච්චි අපි මේකට හලාගත්ත මුං ඇට බීජ ටිකක් ගන්නවා. නෑ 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 වැරදුනා. ප්‍රරෝහණය වෙන මුං ඇට බීජ. ප්‍රරෝහණය වෙනවා කියන්නේ මක්කයිද? පැල වෙන ඒවා. පැල වෙන බීජ ටිකක් හනලා අරගෙන මේකට දාගන්න. ඒක පරිස්සමෙන් ටික වෙලාවක් තියෙනවා. ආච්චි ගන්න සුදු පාට පිංගම් ගඩොලා. ආ ආ. ඊට පස්සේ අයඩින් ගන්නවා. ආච්චි ඒව මෙහෙ නෑ. ඒව විද්‍යාගාරේ තියෙන අපි ගේනවා. ඊට පස්සේ මිනිත්තු පහෙන් පාට මේක දාපාරන. හේනලේ සීනේ හන. Okay, good. Understood. Liyan, matrukawa. Pistaya mata amylase-wala kriyaakaarithwaya. Pistaya mata amylase-wala kriyaakaarithwaya. Pistaya mata amylase-wala kriyaakaarithwaya. Adhyayana kirima. Pistaya mata amylase-wala kriyaakaarithwaya adhyayana kirima. Adhyayana kirima. Right, my guys. Me අපි ලියාගමු මේ ප්‍රැක්ටිකල් එක. Can you draw this one? Okay, my guys. මෙන්න මේ ස්ටෙප් ටික ඉක්මනට ලියා ගන්න මම කෑ ගහන්න ඕනේ නෑනේ. අවශ්‍ය ක්‍රමයක් ඉක්මනට ලියා ගන්න. ඒ මාත්‍රකාවයි කියන්නේ. මාත්‍රකාව දිනව බට්ටෝ මේ දින පිස්ටේ මත ඇමයිලේසන් සයිමේ ක්‍රියාකාරීත්වය පෙන්වීම. ඉක්මනට මෙන්න මේ ප්‍රැක්ටිකල් එක ලියා ගන්න හැමෝම ටග් ගාලා හැමෝම ලියා ගන්න ඕක. හරිද ඉක්මනට ලියා ගන්න.
ඕක ලියාගන්න පුතේ ඉක්මනට ලියාගන්න ලියාගෙන මට chat එකට message එකක් දාන්න නැත්නම් කතා කරන්න ඉවරයි ලියාගන්න
right ඉවර නේද ඉවර නේද දරුවනේ ඔක කතා කරන්න ආ මයික් ඔෆ් කරලානේ ආ ඉවර නේද ඔව් සර් very good very good right අම් මේක අදගමුද අම් මේක අදගමු right ඕක අදගන්න හැමෝම ඉක්මනට අදගන්න අදගෙන මට කතා කරන්න Hari sir. Anthony, you are an either. Oh, sir. Good, good, good. Very good. Liam, direction. Liam, direction. Direction, Liam. Minute to keep a gonna pass. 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 Pista Dravane Samag. Pista Dravane Samag. Pista Dravane Samag, Iodine, Pista Dravane Samag, Iodine, Krame Nativi, Kramen Nativi Yai. Nikamane Liyanda. Nikamane Liyanda. Nikamane Liyanda.
පිෂ්ඨය සමග පිෂ්ඨය සමග පිෂ්ඨය සමග පිෂ්ඨය සමග හරිද පිෂ්ඨය සමග ඇමයිලේසෙන්සයි මේ ක්‍රියාත්මක වේ ක්‍රියාකාරීත්වය පරක්කුයි හරි මම පන්ති පටන් ගත්තා මායික එකතු වීම පිළිබඳව මාගේ ආදරණීය දරුවන්ට මාගේ සතුට ප්‍රකාශ කරනවා. ඒ විතරක් නෙමෙයි අද දවසේ ගොඩක් අය chat එකට message දැම්ම සර් අද ඉන්න වෙන්නේ නැහැ 9 o'clock වෙන class තියෙනවා කියලා. ඒගොල්ලෝ log out වෙනවා video එක බලනවා කියලා කිව්වා. ඒතකොට මුලදී මේ ඕගොල්ලන්ට නැවත මායිකතු වෙන්නේ පෙබරවාරි මාසයේ 11 වෙනිදා. එතකොට ඒ වෙනකොට ඕගොල්ලන් class එකේ payment කරන්න ඕනි. එතකොට payment නොකරපු දරුවෝ ඉන්නවනම් ඒගොල්ලන්ට මම ආයාචනා කරනවා සහ ඉල්ලීමක් කරනවා පේමන්ට් එක කරන්න සහ ඕගොල්ලන්ට මා සති තුනක වීඩියෝස් බලන්න පුළුවන් අලුතෙන් එකතු වෙච්ච දරුවන්ට මම මේ කියන්නේ ඕගොල්ලන්ට ඉන්ඩෙක්ස් නම්බර් එකක් වේවි පාස්වර්ඩ් එක ඕගොල්ලන්ගේ මොබයිල් නම්බර් එක වේවි WhatsApp නම්බර් එක වේවි ඊට පස්සේ ඕගොල්ලන්ට ඉන්ඩෙක්ස් නම්බර් එක සහ පාස්වර්ඩ් එක ඇතුළත් කරලා ඕගොල්ලන්ට අපේ වෙබ්සයිට් එකට ගමන් කරන්න පුළුවන් akura.lk කියලා ඕගොල්ලෝ වෙබ්සයිට් එකේ ගැහුවාම Google එකේ ගැහුවාම ඕගොල්ලන්ට එනවා සහ YouTube එකේ ඕගොල්ලන් akura academy එකේ වීඩියෝස් follow up කරන්න ඊට පස්සේ ඕගොල්ලන් ප්‍රශ්න දැනුත් මම ඕගොල්ලන්ගේ මේ සමහර අයගේ මෙසේජස් බල බල තමයි හිටියේ මොකද ඒගොල්ලෝ සමහර දේවල් ප්‍රශ්න කියලා අහනවා. ඉතින් ඒකට රිප්ලයි කරනවා. හරිද? ඊට පස්සේ ඕගොල්ලන් අද අලුතෙන් පිච්ච දරුවන්ට අපි ආව. ඔයගේ නම? මගේ නම ප්‍රජාත් රණසිංහ. ප්‍රජාත් රණසිංහ වෙබ්සයිට් එකේ තියෙනවා. රයිට්. එතකොට දරුවනේ ඕගොල්ලන්ට එකතු වෙන්න පුළුවන් මගේ ක්ලාස් එකට. රයිට්. ඕකේ. අපි අදට සමගන්න යන්නේ. එහෙනම් හැමෝටම ආයුබෝවන් වාසනාවන්ත සත්‍යයන් වේවා. Okay, good. Thank you, sir. Good night.